Readers' Offerings. Readers' Offerings. Readers' Offerings. Hi, how are you? Welcome to Travel With Me Pro. ඔන්න ඉතින් වෙනස්ම විදිහේ වීඩියෝ එකක් එක්ක තමයි අද ඔයාලව හම්බෙන්න ආවේ. මොකද Travel with me family එකට අලුත් සාමාජිකයෙක් එක් වෙන දවසක් තමයි අද දවස. ඒ වගේම තාම මේක අන්බොක්ස් කරලත් නෑ. අපි බලමු මේ බොක්ස් එක අන්බොක්ස් කරලා මේකේ මොනවද අද තියෙන්නේ කියලා. හරිම කියුට් විදියට තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. බලමු. එක්ස්ට්‍රා බැටරි තුනක් එක්ක තමයි DJI Neo drone එකට මේ කොම්බෝ පැක් එක ඇවිල්ලා තියෙන්නේ. එතන බැටරිස් දෙකක් පෙන්නනවා. ඒ වගේම ඩ්‍රෝන් එක. ඉතින් හරිම කියුට් ඒ වගේම හරි හුරු බුහුටි සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති. මේ තමයි අපේ අලුත් සාමාජිකයා. ඉදිරියේදී වීඩියෝස් වලට මේ ඩ්‍රෝන් එක අපිට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද ෆීචර්ස් ගොඩක් තියෙන නිසා තමයි මම අද මේක ගත්තේ. මේ තියෙන්නේ ගොඩක්ම වැදගත් වෙන මේ දේ. මේ තමයි RC remote එක. RC remote එකත් එක්ක තවත් එක්ස්ට්‍රා බැටරි එකක් ඉන්ක්ලූඩ් වෙනවා. එතකොට කොම්බෝ පැක් එකටම බැටරිස් තුනක් එක්ක තමයි මේ Neo pack එක ඇවිල්ලා තියෙන්නේ. ෆ්ලයි කරමු අපි වෙනත් දවසක මේකේ ෆ්ලයි කරන වීඩියෝ එක මම ඔයාලට දාන්නම්. අද ගෙනාවේ මේ අන්බොක්සිං වීඩියෝ එක. ඒ වගේම මේ ඩ්‍රෝන් එකට තවත් ඇවිල්ලා තියෙනවා හරිම කියුට් විදියට කොහේ හරි යනවා නම් අරගෙන යන්න පුළුවන් ඩ්‍රෝන් බොක්ස් එකක්. ඒක වෙනම තමයි ඇවිල්ලා තියෙන්නේ. මම හිතන්නේ වෙනත් ඩ්‍රෝන්ස් වලට ලැබුණ නෑ මේක. ඔයාලට පේනවා ඇති. හරිම කියුට් විදියට ඇවිල්ලා තියෙන්නේ. පේනවද? අපිට ඩ්‍රෝන් එක කොහේ හරි අරන් යනකොට මේ බෑග්ස් එකේම අරගෙන යන්න පුළුවන්. පටියක් තියෙනවා එල්ලගෙන යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ඩ්‍රෝන් එකේ සඳහන් වෙන විදියට ෆ්ලයින් ටයිම් මිනිත්තු 18ක් විතර තමයි ෆ්ලයි කරන්න පුළුවන්. සාමාන්‍ය එක බැටරියකින් විනාඩි 18ක් ෆ්ලයි කරන්න පුළුවන්. හරිම කියුට්, හරිම හුරු බූටි විදියට තමයි තියෙන්නේ. ඕනනම් කැමති. එහෙනම් ඉතින් අපි තවත් දවසක ඩ්‍රෝන් එකේ ෆ්ලයින් ෂොට් ටිකත් එක්ක නැවත හම්බ වෙමු. එතකන්.